හරි. ඔන්න ගොඩක් අයට ලොකු ප්‍රශ්නයක් වෙලා හිසේර දෙයක් වෙලා තිබ්බ දෙයකට උත්තරයක් අරගෙන ආවද කොරියාවේ ඉන්න හැමෝටම ගොඩක් වැදගත් වෙනවා. E7 වීසා එක නැවත අලුත් කරගන්නකොට තමයි මේ අවශ්‍ය වෙන්නේ. පටල ගන්න එපා. E7 වීසා එක ගහනකොට නෙමෙයි E7 ගහපු කෙනෙක් නැවත අලුත් කරගන්නකොට. එතකොට ගොඩක් අය මුදල් දීලා තමයි මේකත් කරගන්නවා මම දැක්කා. ගොඩක් දෙනෙක් සල්ලි ගොඩක් මේ දීලා මාන් 30 40 50 දීලා මේක ගහගන්න කට්ටියට උදව් ඉල්ලලා තියෙනවා. ඉතින් මේ චූටි දේවල් ටිකක් ඕනේ. ඔයාගේ ඔෆිස් එකෙන් ඉල්ල ගන්න ඕන ලියකියවිලි පොඩ්ඩක් තියෙනවා. ඒ ලියකියවිලි ටිකයි ඔයාගේ මේ පොඩි ලියකියවිලි ටිකක් තියෙනවා. ඒකට තනියෙන් හදාගන්න. හදන්න දෙයක් නැහැ. ඒකත් අරගෙන යන්න තියෙන්නේ ඉතින්. හරි. අපි මොනවද කියලා මේ වීඩියෝ එකෙන් ඔයාලට පැහැදිලිව කියලා දෙන්නම්. ඒ වගේම අවශ්‍ය ලියකියවිලි ටික කමෙන්ට් එක පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ සහ ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාන්නම් මම ටයිප් කරලා. එතකොට ඔයාලට ස්ක්‍රීන්ෂොට් එකක් හරි ගහලා ගිහලා ওই ටික පෙන්නපුවාම ඒ තැන් වලින් ගන්න පුළුවන්. සරලව කියලා දෙන්නම්. ඔයගොල්ලන්ට හොඳටම තේරෙන විදිහට. හරි අපි බලමු මොනවද ඕනේ කියලා. ඉස්සෙල්ලාම මම මෙතෙන්ට සිලෙක්ට් කරගත්තේ ඔයාලට කම්පැනි ඉල්ල ගන්න ඕන දේවල් ටික. මෙන්න මේකවා ෆොටෝ එකක් ගහලා හරි ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා හරි ගිහිල්ලා කම්පැනිට දුන්නත් ඔයාලට කම්පැනි ඔෆිස් එකෙන් ලීකිරි හදලා දෙන කෙනාට මේක කෙලින්ම යවුවත් ඇති ඔයාලට මේ කිසිම දෙයක තේරුම් නැතත් කමක් නැහැ. හරිද? මේක දුන්නා නම් එයාට කියවලා ඔයාලට මොනවද අවශ්‍යතාවය තියෙන්නේ මේ මොනවද කියලා පැහැදිලිව මෙතන ඔක්කොම දාලා හරි ගස්සලා තියෙනවා. හරිද? අංකයකට ඉල්ලන්නේ වගේ මේ චෙජික් යුම්යන්සෝ කියන එක ඒ කියන්නේ සමාගමෙන් අර මේ සේවා සාතිකයක් වගේ එකක්. හරිද? ඊට පස්සේ මේ දෙවෙනියට ඉල්ලන්නේ ඔයාගේ ඇග්‍රීමන්ට් එක. හරිද? තුන්වෙනියට ඉල්ලන්නේ මේ බදු සාතිකයක් කියලා එකක්. ඊට පස්සේ හතරවෙනියට ඔයාගෙන් ඉල්ලන්නේ මේ සමාගමේ අර ලියාපදිංචි සහතිකයක් කියන එක. හරිද? මේ දේවල් අත්‍යවශ්‍යද නැද්ද කියලා ඒගොල්ලෝ සිලෙක්ට් කරලා බලලා කම්පැනි හරිද මේ හතම අනිවාර්යයෙන්ම ඕනේ කියලා නීතියක් නෑ. මෙතන අත්‍යවශ්‍ය නොවන ඒවාත් තියෙනවා. හරිද? එතකොට මේ පස්වෙනියට තියෙන එකේම අත්‍යවශ්‍යම නෑ මේ ඒසා සොගේසෝ කියන එක. ඒ කියන්නේ කම්පැනි එක ගැන නිකන් හැඳින්වීමේ ලිපියක් වගේ ඒව ඔක්කොම අර සිස්ටම් වල තියෙනවා. ඉතින් එතකොට මේ හරිද? මේ සෝරි 6 වෙනියට තියෙන එකයි මේ ඒසා සොගේසෝ කියන එක. මේ එතකොට එහෙම අත්‍යවශ්‍යම නෑ. ඒ වුණාට ඉතින් අපිට ඒක මේ හරියටම කියන්න බෑනේ. ඕනේද නැද්ද කියලා වෙලා. එහෙනම් ඒක ඔෆිස් එකේ කට්ටිය මේ ප්‍රශ්න තියෙන ඉමිග්‍රේෂන් එකෙන් අහලා හරි හදලා දෙනවා. අනිත් දේ තමයි ඔයගොල්ලෝ බය වෙන්න එපා. දැන් මෙතන මොකක් හරි මේ දිනේ දෙන්න බෑ හරි කිව්වා කියන්නේ අඩුපාඩුවක් තියෙනවා කියන්නේ. ඔයා ඊට පස්සේ ඉමිග්‍රේෂන් යන්න ඇඹරෙන්නයි අර එක එක අයිලාට මහත්තුරුන්ට ලෝයලට සල්ලි දීලා කතා කරන්නයි එපා. ඔෆිස් එකෙන් මේ ටික ඔයා දුන්නට පස්සේ ඔෆිස් එකේ කැමැත්තෙන් දෙන ටිකක් තියෙනවා. ඒක අකමැති වුණොත් ඔයා ඕනට වඩා එකපාරක් කියන්න මේ ටික අනිවාර්යෙන් ඕනි කියලා ඔයාට තේරෙන විදිහට. ඒ ටික අනිවාර්යෙන් දෙන්න බෑ කියලා මාත් කිව්වොත් ඔයා දෙන ටික ගන්න මෙතනින්. හරිද? ප්‍රශ්නයක් නැහැ. මෙතනින් දෙන ටික ගන්න. මේ හතම දෙයි බොහෝ දුරට නැත්තම් මේකෙන් පහක් දෙයි අවුලක් නැහැ. මේ දෙන ටික එතනින් ඔෆිස් එකෙන් මේක දුන්නට පස්සේ ඔෆිස් එකෙන් දෙන ටික ගන්න. පෙන්නලාන්නයි මේක නැති කියලා උට ඒගොල්ලෝ මොකක් හරි විශේෂ හේතුවක් කිව්වොත් ඒක නොදී අත්‍යවශ්‍ය නැහැ හරි කිව්වොත් හරි කමන්නේ. දෙන ටික අරගෙන ඊට පස්සේ මේ ඔෆිස් එකෙන් දෙන ටික මේ ටික. හරිද? මේ ටික අරගෙන යන්න බය නැතුව වෙන්නේ මොකක් හරි එකක අඩුපාඩුවක් වුණොත් ඔයා බය නැතුව ඉමිග්‍රේෂන් එකට අරගෙන ඔයාගේ ඔයා හදාගන්න ඩීකිරි ටිකත් එක්ක ඒක නැතුව ගියාගෙන ඉමිග්‍රේෂන් එක ඔයාව නඩු දාන්නේවත් බයින්නේවත් මොකුත් නැහැ. අඩුපාඩුවක් තිබ්බොත් ඔෆිස් එකේ අඩුපාඩුවක් නම් එයාලා ඔයාලට ෆැක්ස් නම්බර් එකක් කියලා දෙයි මේකට ෆැක්ස් කරන්න කියන්නේ කියලා අවශ්‍ය ඩීකිල්ලේ නමත් එක්ක. එහෙම නැත්නම් කෙලින්ම ඉමිග්‍රේෂන් එකෙන් ඔෆිස් එකට කතා කරනවා. එහෙනම් බය නැතුව යන්න. එතකොට ඊතුරු අඩුපාඩු ටික හදාගන්න එක කිසි කරදරයක් නැහැ. ඔයාලට මේ 10 12 පාරක් ඉමිග්‍රේෂන් යන්න වෙන්නේ නැහැ ඒ නිසා. හරිද? තව එකපාරක් හරි බැරි වෙලාවත් යන්න වුණොත් තමයි එහෙම වෙන්නේ නැහැ. ෆැක්ස් කරන්න කියලා තමයි බොහෝ දුරට කියන්නේ. ඉතින් ඒ හින්දා මාන්තිය අතරිය දීලා නිකන් අපිට මේ වෙන වටයක් යන්නේ කියලා බය වෙන්නේ. එහෙනම් සරල කාරණාවක් තියෙන ඔෆිස් එකෙන් මෙන්න මේ ටික ගන්න. හරි. අපි ඊළඟට බලමු මොනවද ඔයා තනියම හරිත් ගස්ස ගන්න ඕනේ දේවල් ටික කියලා. කෙටියෙන්ම තේරුණා නේද මේ ටික? මහ ලොකු දෙයක් නැහැ නේ මේ ෆොටෝ එක බලා ගන්නකො. හරි. අපි දැන් බලමු අපි තනියම සූදානම් කරගන්න ඕන ලියකියවිලි ටික මොනවද කියලා. හරිද? එතකොට මෙතන දාලා තියෙනවා මම තනියම හදාගන්න ඕන දේවල් ටිකට අංකයකට දාලා තියෙනවා වේව්බින් තනරක්ෂන් එක. හරිද? ID කාඩ් එක. ඊළඟට යොග්වන් එක පාස්පෝර්ට් එක අපේ. ඊට පස්සේ තුන්වෙනියට දාලා තියෙන්නේ පීජායොන්ජා සින්චොන් සෝ එක. මේක ඔයාලට ඕන නම් එතනට ගිහිල්ලා පුරව ගන්නත් පුළුවන් අපේ පුද්ගලික විස්තර ටික දාන්න තියෙන්නේ. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා හයිකොරියා එකට ගිහිල්ලා 34 වෙනි පේජ් එකට ගිහිල්ලා ඩවුන්ලෝඩ් කරගෙන ඒක ටයිප් කරලා ෆිල් කරගෙන යන්නත් පුළුවන්. ඊට පස්සේ අපි හතරවෙනියට දාලා තියෙන්නේ පාස්පෝර්ට් ෆොටෝ එකක් ඕනේ සුදු පාට පසුබිම තියෙන පාස්පෝර්ට් සයිස් ෆොටෝ එකක් 3.5 cm
අද ගහම මේ දාලා තියෙන සයිස් එක සාමාන්‍යයෙන් අපි પાස්පෝර්ට් සයිස් ෆොටෝ එක කලින් වීසා ගන්නකොට දීපු ෆොටෝ එකම වගේ තිබ්බනම් ඇති මේ මාස 6ක් ඇතුළත කියලා දාලා තිබ්බට ඒක එහෙම බලපාන්නේ නැහැ මූණේ ලොකු වෙනසක් වෙලා නැත්නම් ඉතින් ඒ කියන්නේ හඳුනා ගන්න බැරි තරම් වෙනසක් වෙලා නම් විතරයි අලුත් ෆොටෝ එකක් ඕන වෙන්නේ. එතකොට ඊට පස්සේ ගාස්තුව මාන 6ක් එක්කෙනෙකුට අවශ්‍ය වෙනවා. හරිද? ඊට පස්සේ මෙතන මේ 6 වෙනි එකේ දාලා තියෙන්නේ ඔයාගේ මේ කාමරේ ඇග්‍රීමන්ට් එක මේ වෙන විස්තරයක් දාලා තිනවා ඉන්න තැන මාරු කරලා මොකක් හරි එහෙම ගැටලුවක් වෙලා තියෙනවා නම් ඉන්න තැන මාරු කරලා තිබ්බත් අලුත් ඇග්‍රීමන්ට් එක අරන් ගියාම හරි. තමන් ඉන්න කාමරේ අලුත් ඇග්‍රීමන්ට් එක අරන් ගියාම හරි. දැන් මේ මොකක් හරි අර ප්‍රශ්නයක් වෙලා තියෙනවා නම් අතින් නියුලිය ගිහිල්ලා සහතික කරගෙන හරි එහෙම ගෙනියන්න කියන එක තමයි එතන දාලා තියෙන විස්තරය. ඊට පස්සේ 7 වෙනියට තියෙන්නේ මේ අපි ටොපික් එක්සෑම් එක පාස් වෙච්ච අර මේ කොලේ අරගෙන යන්න කියලා print out එක ඒක අරයි යන්න කියලා තියෙන්නේ මේකත් විශේෂයෙන් මතක් කරන්න ඕනේ ඔය ටොපික් එක පාස් වෙලා නැත්තම් මේ වීසා අලුතෙන් ගහන්න යන කෙනෙක් නෙමෙයි කලින් ගහලා තියෙන්නේ අවශ්‍ය සුදුසුකම් පෙන්නලා එතකොට මේ අවස්ථාවේ ඔයාලට මේක නැති වුණා කියලා මේ වෙලාවේ ටොපික් පාස් එකක් නැති වුණා කියලා වීසා ගහන්න නැතුව රිජෙක්ට් වෙන්න හේතුවක් වෙන්නේ නැහැ ඒක මේක මේ අවස්ථාවේ නැති වුණාට වඩා දැනට වීසා ගහ ගන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ වීසා එක වදිනවා හරිද එහෙම තමයි වැඩේ වෙන්නේ. ඊට පස්සේ මේ අන්තිමට 7 වෙනියට දාලා තියෙන්නේ මේ ඔයාලට දැන් ඔය පඩි අඩුපාඩුවක් වෙලා. හරිද? ඊට පස්සේ කම්පැනි මාරු කරලා ඔයාලට කම්පැනියක් හොයාගන්න බැරුව මොනවා හරි ගැටලුවක් වෙලා. එහෙම මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් එහෙම අන්න ඒක හොයාගන්න තමයි ඔයාලට දාලා තියෙන්නේ. මෙන්න මේ මෙතන ලියකිවිල්ලක් හරි ගස්සගෙන එන්න කියලා. ඊට අමතරව ගොඩක් කට්ටිය සල්ලි ගන්නවා මේ අර රවට්ටල සල්ලි ගද්දි මොකක් කර ලියකිවිල්ලක් දෙන්න ඕනේ හින්දා ඉවර වෙලා අර මේ පොජන්සෝ කියන එක අර මේ අසහතිකේ මොකද්ද මේ ඔයාව රෙකමන්ඩ් කරලා රෙකමෙන්ඩේෂන් සහතික සර්ටිෆිකේට් එකක් ඉල්ලනවා ඉමිග්‍රේෂන් එකෙන් කියලා ඔයාව බය කරලා ඉවර වෙලා ඔයාට එහෙම එකක් දෙන්න හදනවා. එහෙම එකක් ඉල්ලන්නේ නැහැ මේ අවස්ථාවේදී අනිවාර්යයෙන් නැහැ මේක. හරිද? එහෙම එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාට ඉතින් මේසෝ එක තියෙනවනේ වැඩ කරගෙන ඉන්නවනේ කම්පැනි එක. එතකොට ඔයාට එළියේ ඉඳලා මොකක් හරි එහෙම ගැටලුවක් වුණොත් තමයි ඔය වගේ දෙයක් ඕනේ වෙන්නේ. හරිද? දැනට ඉමිග්‍රේෂන් එකෙන් එහෙම එකක් ඉල්ලලා නැහැ. හරිද? එතකොට ඔය ටික තමයි අත්‍යවශ්‍ය වෙන්නේ. තව එකක් තියෙනවා පොඩ්ඩක් ඉන්න මම ඒකත් හොයලා දෙන්න මෙතන. මට අමතකුණා ඒක දාගන්න මෙතන ලිස්ට් එකට. හරි මෙන්න ඒකත් හොයාගෙන ආවා ටක් ගාලා මේ මට අමතකුණා ඒක දාගන්න මෙතෙන්ට. මේ සෝදක් කනෙක්ෂන් සෝ කියන්නේ මෙන්න මේක. මේ 9 වෙනියට දාලා තියෙන එක. ඒකත් ඕනේ අනිවාර්යෙන්ම. මේක ඔයාලගේ ළඟ තියෙන මේ චොන් එකට ගිහිල්ලා ගන්න පුළුවන්. මේ ඔෆිස් එකට ගිහිල්ලා ඔයාලා කලින් ගත්ත නීසන් එක ගහනකොට අන්න එතනට ගිහිල්ලා ඉවර වෙලා ඔයාලා මේ ගන්න මේ ඔයාලා කූචොන් එකට ගිහිල්ලා ඉවර වෙලා මේ මොකද්ද ගිහින් ඉල්ලන්න ඕගොල්ලෝ පහුගිය අවුරුදු දෙකේම අවශ්‍යයි. හරිද? මේ සෝතක් කමෙන්ට් මෙන්සෝ සතපක්වත් ගන්න ඇඩින්ටි කාඩ් එක දුන්නා. 2023 2024 ඊචොන්නී සිප් සම්නියොන් ඊචොන්නී සිප් සානියෝ කියලා ඉල්ලුවා නම් මේක ඕගොල්ලන්ට දෙනවා. ඔන්න ඔය ටික තමයි ඔයාලට අරගෙන ඉමිග්‍රේෂන් එකට යන්න තියෙන්නේ. මම පැහැදිලිද කියලා හිතෙනවා. තව මොනවාරි ගැටලු තියෙනවා නම් අපි කමෙන්ට් සෙක්ෂන් එකේ කතා කරමු ඒ ගැන. ඉතින් අපි කොරියාවේ ඉන්න කොල්ලොන්ට පහසුවක් වෙන්න කියලා තමයි මේ වීඩියෝ එක කරේ. මට තේරෙන මට්ටමින් ඉතින් අනිවාර්යෙන් ගැටලුවක් වෙන්නේ නැහැ. මමත් මෙහෙම තමයි දීවි කරගන්නේ. ඉතින් වීසා ගහන විදිහ ගැනත් මම සම්පූර්ණ වීඩියෝ එකක් ඉස්සරහට අරන් ඉන්නම් මේ වගේ සරලව. මීට අමතරව විශේෂම කාරණාව තව පොඩ්ඩෙන් කියන්න බැරි වෙනවා. මේ ටික ඔක්කොම හදාගෙන ඔයා යන්න ඕනේ. යන්න කලින් ඔයා හයි කොරියා එකෙන් ගිහිල්ලා ඔයාට මේ ඒයක් එකක් දාගන්න ඕනේ. අපොයින්ට්මන්ට් එකක් දාගන්න ඕනේ ඉමිග්‍රේෂන් එකට යන්න කලින්. ඒක ඔයාලට දාගන්න අපහසුයි නම් ඔයාලට ඔෆිස් එකේ කෙනාට කියලාත් ඒයක් කරලා දෙන්න කියලා ඔෆිස් එකේ කෙනෙක්ට කියලා කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මේ ඔයාලට තමයි කරගන්න වෙන්නේ ඔන්ලයින්. අපි ඉස්සරහට ඉගෙනත් වීඩියෝ එකක් ගේන්න බලාපොරොත්තු වෙනවා කොහොමද අපොයින්ට්මන්ට් එකක් ඉමිග්‍රේෂන් එකෙන් දාගන්නේ කියලා. හරි. එහෙනම් දැනට මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරන්නම්. එහෙම වීඩියෝ එකකුත් අවශ්‍ය නම් ඔයගොල්ලෝ කමෙන්ට් එකක් දාන්න කොහොමද මොකද්ද වෙන්න ඕනේ කියලා. එහෙනම් සියලු දෙනාටම ස්තුතියි. ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා අපේ channel එකටත් සහයෝගයක් දෙන්න කියලා ඔයගොල්ලෝගෙන් ඉල්ලා සිටිනවා. එහෙනම් සියලු දෙනාටම ජය වේවා පරිස්සමෙන් වැඩ කරන්න.